සිකුරුගේ අමුතු කැරකිල්ල. මේ විශ්වය ගැන තොරතුරු හොයන ඔයාලට මේ කරුණ දැනගන්න ලැබුණද? අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ග්‍රහලෝකවල චලිතය කොයි විදිහටද සිද්ධ වෙන්නේ? බැලූ බැල්මටම කෙනෙක්ට කියන්න පුළුවන් ග්‍රහලෝක සූර්යයා වටේ කැරකෙනවා කියලා. විද්‍යාත්මක පිළිතුරක් දෙන කෙනෙක් කියන්න පුළුවන් සූර්යාව කේන්ද්‍රගත කරගෙන ඉලිප්සාකාර පතයක චලිත වෙනවා කියලා. තවත් ඔය දිහා ගැඹුරෙන් බලන කෙනෙක් මේ විදිහටත් කියන්න පුළුවන්. තමන්ගේ අක්ෂය වටා භ්‍රමණය වෙමින් සූර්යයා කේන්ද්‍රගත කරගෙන ඉලිප්සාකාර පතයක ගමන් කරනවා කියලා. ඉලිප්සාකාර පතයකයි වෘත්තාකාර පතයකයි තියෙන වෙනස මොකක්ද? වෘත්තාකාර පතයක කේන්ද්‍රයේ ඉඳලා පතයට තියෙන්නේ නියත දුරක්. ඒ දුර වෘත්තාකාර පතේ අරේ විදිහට හඳුන්වනවා. හැබැයි ඉලිප්සාකාර පතයක් සැලකුවාම මේ දුර වෙනස් වෙනවා. ඒ කියන්නේ විචල්්‍ය දුරක් තමයි තියෙන්නේ. ග්‍රහලෝක චලිතයේදී මෙන්න මේ කියන දේ ගොඩාක්ම බලපාන්නේ අක්ෂය වටා ඇතිවන අවස්ථිති ගූර්ණය වෙනස් වෙන්න. ඒ කියන්නේ චලිතය සඳහා ගත වන කාලය, චලිත වේගය ගමන් පතය අනුව රඳා පවතිනවා. අනික වෘත්තාකාර හෝ එලිප්සාකාර පතයක ගමන් කිරීම සඳහා අනිවාර්යෙන්ම කේන්ද්‍රයේ දෙසට ක්‍රියා කරන බලයක් පැවතීම අත්‍යවශ්‍ය කරුණක්. මේ බලයට කියන්නේ කේන්ද්‍රාභිසාරී බලය කියලා. අපි අද කතා කරන්නේ මේ ඉලිප්සාකාර පතයේ සිදුවන චලිතයට වඩා ග්‍රහලෝක තම අක්ෂය වටා සිදු කරන භ්‍රමණ චලිතය ගැන. අපි හිතමුකෝ ග්‍රහලෝකයක් කියන්නේ මෙන්න මේ වගේ ගෝලයක් කියලා. මෙන්න මේ ගෝලයේ කේන්ද්‍රය හරහා යන අක්ෂය වටා සිදු කරන භ්‍රමණ චලිතය ගැන තමයි අපි බලන්න යන්නේ. මෙන්න මේ සලකන අක්ෂය සිරස්ව තියෙන්න පුළුවන්. එහෙමත් නැතිනම් සිරසට යම් ආනතියකින් තියෙන්නත් පුළුවන්. අපේ සෞරග්‍රහ මණ්ඩලයේ මේ වෙනකොට ග්‍රහලෝක 8ක් තියෙනවා කියලා තමයි සලකන්නේ. මේ ග්‍රහලෝක 8 තමන්ගේ අක්ෂය වටා සිදුවන භ්‍රමණය කොයි වගේ ඇද්ද? එකම විදිහටද නැත්නම් වෙනස් වෙනවද? අක්ෂයක් වටා සිදුවන භ්‍රමණය ප්‍රධාන වශයෙන් ආකාර දෙකකින් දක්වන්න පුළුවන්. ඒ තමයි දක්ෂිනාවර්ත භ්‍රමණය හා වාමාවර්ත භ්‍රමණය. ඉතින් අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ග්‍රහලෝකත් තමන්ගේ අක්ෂය වටා කැරකෙන්න පුළුවන් ඔන්න ඔය කියන විදිහට තමයි. එක්කෝ වාමාවර්තව නැත්නම් දක්ෂිනාවර්තව. මේ ග්‍රහලෝක 8න් බහුතරයක් ග්‍රහලෝක. ඒ කියන්නේ 8න් 6ක්ම තමන්ගේ අක්ෂය වටා භ්‍රමණය වන්නේ වාමාවර්ත දිශාවට. ඒ බුධ, පෘථුවිය, අඟහරු, සෙනසුරු, බ්‍රහස්පති සහ නෙප්චූන් කියන ග්‍රහයන්. මෙන්න මේ සම්මත ආකාරයට පිටින් වැඩ කරන ග්‍රහයන් දෙන්නෙකුත් ඉන්නවා. ඒ තමයි සිකුරු ග්‍රහයා සහ යුරේනස් ග්‍රහයා. ඒ දෙන්නම තමන්ගේ අක්ෂය වටා භ්‍රමණය වෙන්නේ දක්ෂිනාවර්තව. හැබැයි යුරේනස් ග්‍රහයාගේ අක්ෂය අංශක 98ක් පමණ ආනතියෙන් තමයි තියෙන්නේ. ඉතින් කක්ෂයට සාපේක්ෂව බලනකොට මේ භ්‍රමණයත් වාමාවර්ත වගේ තමයි පේන්නේ. හැබැයි සිකුරු ග්‍රහයා අනිත් හැමෝටම වඩා වෙනස්. මේ වෙනසට හේතුව විදිහට කියන්නේ සිකුරු ග්‍රහයාගේ මුල් නිර්මාණයේදී තවත් ග්‍රහ වස්තුවක් සමග සිදුවුණු දැවැන්ත ඝට්ටනයක්. මෙම ඝට්ටනය නිසා එය පෙරළී යාමට හෝ එහි අක්ෂය වෙනස් කිරීමටද ඉඩ තිබූ බව පැවසෙනවා. මේ විදිහට භ්‍රමණ දිශාව වෙනස් වීම සිකුරු ග්‍රහයට කොයි විදිහටද බලපාලා තියෙන්නේ? සාමාන්‍යයෙන් අපිට සූර්යයා මුදුන් වෙන්නේ නැගෙනහිර දිශාවෙන්. බැස යන්නේ බස්නාහිර දිශාවෙන්. හැබැයි සිකුරු ග්‍රහයා මත සූර්යයාගේ උදාව සහ බැස යාම සිද්ධ වෙන්නේ ප්‍රතිවිරුද්ධ විදිහට. ඒ කියන්නේ බස්නාහිරින් ඉර පායලා නැගෙනහිරින් ඉර බැහැලා යනවා. ඒ වගේම සිකුරු ග්‍රහයාගේ දිනක් පෘථිවිට 243ක් කියලා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? මේකට හේතුව වෙලා තියෙන්නේ අක්ෂය වටා ඉතා සෙමින් භ්‍රමණය සිදු කිරීම. විශේෂම දේ තමයි සූර්යයා වටා ගමන් කරන්න සිකුරු ග්‍රහයට ගතවන්නේ දින 225ක් පමණක් වීම. ඒ කියන්නේ සිකුරු ග්‍රහයාගේ දිනයක් සිකුරු වර්ෂයට වඩා දින 18කින් වැඩි. හැබැයි සිකුරු ග්‍රහයා තමන්ගේ අක්ෂය වටා සිදු කරන මේ වෙනස් භ්‍රමණය එහි කක්ෂයට බලපෑමක් කරලා නැහැ. එය සූර්යයා වටා චලිතය අනෙක් ග්‍රහලෝක වගේම වාමාවර්ත දිශාවට තමයි සිද්ධ කරන්නේ. ඉතින් සිකුරු ග්‍රහයාගේ මේ අපූර්ව හැසිරීම කොහොමද ඔයාලා දකින්නේ? ටිකක් විතර අමුතුයි නේද? ඒකද දන්නේ නැහැ සමහරුන්ට සිකුරු ලැබුවම ටිකක් අමුතු විදිහට හැසිරෙන්නේ. සිකුරු ලබනවා කියන්නේ ජීවිතේ අනිත් පැත්ත ගහනවා වගේ වැඩක්ද දන්නේ නැහැ. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. රැඳී සිටින්න අපිත් සමග.